මේක හදාගන්න ඕනේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙන්නේ. ගාගත්ත පොල් කප් 2ක්. ගාගත්ත හකුරු ග්‍රෑම් 150ක්. වැනිලා තේ හැන්දක්. තලාගත්ත එනසල් ඇට 3ක් 4ක්. උණු ඔයාලගේ රසය අනුව. පාන් පිටි කප් 2ක්. බිත්තර 1ක්. උකු පොල් කිරි කප් 1/2ක්. වතුරත් කප් 1/2ක්. පැන්කේක් එකට ඕන පැණි පොල් එක අපි දැන් හදාගමු. වතුර ටිකකුත් ඇඩ් කරගන්න ඕනේ. එනසල් කෑමවලට ගුණය රසය වගේම සුවඳත් එකතු කරනවා. ලුණු ටිකකුත් එකතු කරගන්න ඕනේ. දැන් හොඳට පැණි එක උණු වෙලා තියෙන්නේ. මේ වෙලාවෙම අපි වැනිලා ටිකත් එකතු කරගමු. අපි ගාගත්ත පොල් ටික දාගමු. පොල් පැණි එක නම් රස පාටයි. පැන්කේක් එකට අවශ්‍ය රොටි එකේ මිශ්‍රණය අපි දැන් හදාගමු. ඔයගොල්ලෝ පුංචි විනාඩි 15ක් වැය කරා නම් මෙන්න මේ විදියට රසට කන්න පෑන්කේක් එකක් හදාගන්න පුළුවන්.